අපිට අද අභියෝග රාශියකට අපි මුහුණ දෙන්න. ඒ අභියෝග ජයග්‍රහණය කරන්න අපිට ශක්තිය. ඒ ශක්තිය මත අපි ඒ අභියෝග ජයග්‍රහණය කරමින් මේ රටේ ජනතාවට අවශ්‍ය දේ සපයන්ට අවශ්‍ය වැඩපිළිවෙල අපි ගියත් කරමු. ආණ්ඩුවගේ යුතුකම ඒ ජනතාවගේ අවශ්‍යතාවයන් අඳුරගෙන ඒ අවශ්‍යතාවයන් ඉටු කිරීම කියන එකයි අවශ්‍යයි. වතාව මෙතෙන්ටෙන ඒ හැමවිලා ඇම මටත් එන්න කියනවා මමත් වෙනවා ඇවිල කෑම කාල යනවා. අද රනිල් ලෙදානම් අපි ගමට බැන්න අනි නිවැන්තිකාරය ඇය දැන්ගන්නේ රනිල් අපිත් එක්ක ති අපි දැන් රනිල්ට හොඳ කියර ඔබදේ දා දැන් යහමකට හැරිලයි කියලයි. එකනිසා අපේ අපි එතුමාට සහයෝගය දක්වමින් මේ ගමන ඉදිරියට යන්න කටයුතු කරනවා කියන එක මතක් කරමින් ඔසියලු දෙනාටම ජයපතමින් මම හිතනවා.